අයිබෝවන් බොහොම ආර්ථවත් වුණු සුවදායක උදෑසනක් ඔබට ප්‍රාර්ථනා කරන ඔක්තෝබර් මාසේ 3 වෙනිදා දවස උදා වුණා බ්‍රහස්පතින්දා දවස අපි බලමු පත්තර කොහොමද කියලා. අකාරුණික වූ ලොව අමතක කරනුව ඔබ වල්මත් වන්නේ එවිට අපද ඒ අකාරුණික වූ ලොව වල්මත් වන්නේ කියලා ගීතයේ කොටසක් අපි අහලා තියෙනවා. අකාරුණික ලොව අමතක කරනුව ඔබ ලෝදිය බොන්නේ, එහෙම නේද ආරම්භ වෙන්නේ. ඉතින් අද අමාද්‍යප දිනය, අමාද්‍යප මද්‍රව්‍ය මත් වතුර ප්‍රවර්ධන දිනේ නෙවෙයි. මොකද ඊයේ බෝඩ් වල තිබුණා හෙට වසා ඇත කියලා. අද වැඩිපුර අරන් තියා ගන්න වගේ අදහසක් තිබුණේ. හැබැයි අමාද්‍යප නිවාරණ දිනය, මත් වතුර වලින් මද්‍රව්‍ය වලින් නිවාරණය වන ආකාරය ගැන කතා කරන දවස. ඉතින් ඒ නිසා අපි පත්තරවල බලමු, එතනින් ආරම්භ කරන්න. අද දිනමින පත්තරේ අතුරු සිරස්තලයකින් පටන් ගමු. මෙන්න ප්‍රවෘත්තිය ලොව සියලු දෙනාම අද සමරන ලෝක අමාද්‍යප දිනය අද කියලා වාර්තාව තිබෙන්නේ. ඉතින් ලෝක අමාද්‍යප දිනය අදට එදී ඇත. අමාද්‍යප දිනයට සමගාමීව ශ්‍රී ලංකා අමාද්‍යප මහසභාව මගින් සෑම වසරකම ඔක්තෝබර් මාස 3 වෙනිදා සිට 10 වෙනිදා දක්වා කොඩි සතියක් සංවිධානය කරන අතර එම කොඩි සතිය මෙවරු පැවැත්වීමට කටයුතු දා තිබෙනවා. ඉතින් ඒ අනුව මෙම කොඩි සතියේ සමාරම්භක උත්සවයේ ශ්‍රී ලංකා අමාද්‍යප මහසභාවේ සභාපති පූජනීය ඉත්තෑපාණේ ධම්මාලංකාර මාහිමිපාණන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් කොට්ටාව රුක්මලලේ ශ්‍රී ධර්ම විජයාලෝක විහාරස්ථානයේදී පස්වරු 4ට පැවැත්වෙනවා කියලා තමයි කියන්නේ. කොඩි සති බොහොම හොඳයි. නමුත් එතනින් එහාට ගිහිල්ලා පන්ති කාමරය ඇතුළට අද ඇවිල්ලා තියෙනවා මද්‍රව්‍ය. ඒ නිසා මෙන්න මේ වගේන් දරුවෝ නිදහස් කරගෙන තොල් දෙකක් තියෙන හැමෝම ඉලක්ක කරන මත් වතුර මද්‍රව්‍ය වලින් සමාජයේ නිවාරණය කරගන්නට ලොකු වැඩපිළිවෙලක් වුවමනා වෙනවා. ඊට පස්සේ බලමු දිනමින පත්‍රයේ ප්‍රධාන සිරස්තලයේ කොහොමද කියලා. අරක්කු සමාගම් කෝටි 1800ක පොළු තියලා අර මදේට සහ ප්‍රමාදයට හේතු වෙනවා කියලානේ කියන්නේ මද්‍රව්‍ය මත් වතුර නේද? එතකොට ප්‍රමාදයට හේතු වෙන්න සමාගම් වලට මොකද්ද හේතුව? බදු ගෙවන්න ප්‍රමාද වෙන්න. එතකොට හිග බදු නොගෙව්වොත් ලබන වසරට ලයිසන් නැහැ. සුරාබදු කොමසාරිස් ජෙනරාල් එම්ජේ ගුණසිරි මහත්මයා සඳහන් කරන්නේ වසර 2023 2024 හිග බදු මුදල් මේ වසරේ නොවැම්බර් 30 වෙනිදාට පෙර ගෙවා අවසන් නොකරන මත්පැන් නිෂ්පාදකීන්ට ලබන වසරේ, ඒ කියන්නේ 2025 අවුරුද්දේ සඳහා බලපත්‍ර ලබා නොදීමට සුරාබදු දෙපාර්තමේන්තුව තීරණය කර තිබෙනවා. ඒ අනුව රුපියල් කෝටි 1800ක රුපියල් බිලියන වලින් ගත්තොත් 1.8ක මුදලක් හිග බදු ලෙස අයවීමට ඇතැයිද, එම බදු නොගෙවන අයට බලපත්‍ර නොදීමට තීරණය කර ඇතැයිද සුරාබදු කොමසාරිස් ජෙනරාල් එම්ජේ ගුණසිරි මහත්මයා දිනමින පත්‍රයට කළ ප්‍රකාශයේ තමයි ඔය විදිහට වාර්තා කරන්නේ. අරක්කු සමාගම් විතරක් රුපියල් 1000 කෝටි 1800ක පොළු තියලා කවදාක්වත් ණයට ගන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ ඕක. අත්පිට මුදලට ලබා ගන්නට ඕනේ පාරිභෝගිකයෝ. හැබැයි සමාගම් ගෙවන එක ප්‍රමාද කරලත් කියලා තමයි පත්තරේ වාර්තා වෙන්නේ. ඊට පස්සේ අපි අරුණ පත්තරේ බලමු. අරුණ පත්තරෙත් ඔයිට කිට්ටුවෙන් ප්‍රවෘත්තියක් තියෙනවා. මෙන්න බලන්න. අලුත් බාර් ලයිසන් වලින් රුපියල් බිලියන 2ක ආදායමක් බාර් ලයිසන් පහුගිය දවස්වල ලැබුණා කියලා පත්තරවල එහෙම තිබුණනේ. පසුගිය කාල සීමාවේදී නිකුත් කළ නව මත්පැන් බලපත්‍ර මගින් සැප්තැම්බර් මාස අවසන් වන විට රුපියල් බිලියන 2.5ක ආදායමක් සුරාබදු දෙපාර්තමේන්තුව ලබාගෙන ඇති බව සුරාබදු කොමසාරිස් ජෙනරාල් එම්.ජී. ගුණසිරි මහත්මයා සඳහන් කරනවා. ඉතින් ඔක්තෝබර් මාසයට අදාළව ඊයේ පැවැත්වූ මත්පැන් නිෂ්පාදනාගාර ප්‍රගති සමාලෝචන රැස්වීමට එක්වමින් හෙතෙම මේ බව සඳහන් කරලා තියෙන්නේ. පසුගිය 2023 සහ 2024 යන වසරවලදී සුරාබදු ආදායම 24%කින් පමණ ඉහළ ගොස් ඇති බව හෙතෙම මෙහිදී ප්‍රකාශ කරනවා. ආදායම වැඩි වෙලා තියෙනවා කියලා කියන්නේ පාරිභෝගිකයෝ පරිභෝජනය කරලා තියෙන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා කියන එකයි. ඉතින් එමෙන්ම මෙම වසර අවසන් වන විට සුරාබදු දෙපාර්තමේන්තුවේ ඉලක්කය රුපියල් බිලියන 232ක් බවත්, එම ඉලක්කයේ මත් පැන් නිෂ්පාදන බලපත්‍ර හා මත් පැන් හල් බලපත්‍ර අලුත් කිරීම හරහා ලැබෙන ආදායම ඔස්සේ ලබා ගැනීමට අපේක්ෂා කරන බවත් කොමසාරිස් ජෙනරාල්වරයා සඳහන් කරනවා. ඉතින් ආදායම් වැඩි කරලා දෙන්න පාරිභෝගිකයෝ නේද උත්සාහවන්ත වීමද නොවීමද වැදගත් වෙන්නේ අද අමාද්‍යප දිනේ කියලා කල්පනා කරන එක තම තම නැන පමණින් දැනගත යුතු. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් බෝතලෙන් යමු වතුර බෝතලයට. වතුර බෝතලය නිෂ්පාදනය කරන වියදම කොහොමද, මේ රටේ තියෙන පොළවේ තියෙන වතුර ටික ලැබෙන ආකාරය සහ අවසාන වශයෙන් බෝතලයක වතුර බෝතලයක මිල. ඉතින් මෙන්න අද අරුණ පත්තරේම ප්‍රධාන සිරස්තලය වතුර බෝතලෙන්
සියයට එකසිය පණහක ලාභයක් අතර මැදියාට ඒකන වැඩේවෙන්නේ අතර මැදියාද මනුෂ්‍යෝය ඒක ඇත්ත. නමුත් පානය ජල බෝතලයකින් වෙළඳ සැල් හිමියන් ලබන අසී මාන්තික ලාබේ හේතුවෙන් ශ්‍රී ලංකා ප්‍රමිතිගත ජලබෝතල් සංගමය ඒ සඳහා පාලන මිලක් යොදලා තිබෙනවා. පාලන මිල යෙදවාට ඒවා පාලනය වුණාද නැද්ද කියලා ඉතිහාසයේ තියෙනවා. ඉතිං කොහොමුණත් මෙතනදී විශේෂයෙන් සඳහන් කරනවා ඒ අනුව රුපියල් සීයක් වන මිලිමීටර් පන්සීයක මිලිමීටර් පන්සීයක පානීය ජලබෝතලයක් රුපියල් හැත්තෑවකට රුපියල් එකසිය පණහක් වන ලීටරේ බෝතලයක් රුපියල් සීයකට රුපියල් එකසි අසුවක වෙන වෙන ලීටර් එකහමාරේ බෝතලේ රුපියල් එකසිය තිහක් සහ රුපියල් හාරසිය පණහක් වන ලීටර් පහේ පානීය ජලබෝතලය රුපියල් තුන්සීයක් විය යුතු බවට යෝජනා කරලා තිබෙනවා. මේ හරහා සියයට එකසිය පණහක ලාභයක් අතරමැදියාට සහ සිල්ලර වෙළෙන්දාට ලැබෙන්නේ මේ ලාභේ නිෂ්පාදකයාට හිමිවන්නේ නැහැයි සංගමයේ සභාපති තිලක් මුණසිංහ මහත්මා කියනවා. පාරිභෝගිකයාටත් ඒක ලැබෙන්නට ඕනේ, නිෂ්පාදකින්ට අතරමැදියන්ටත් ලැබෙන්නට ඕනේ ආදායමක්. නමුත් 150ක ලාභයක් ඒ ගැන හිතන්නට වෙනවා. ඊට පස්සේ අපි බලමු මේ ඔන්න දැන් මේ එක එක මුදල් පිළිබඳව උනේ කතාව ගියේ. ඒ නිසා අද පත්‍රයේ ප්‍රධාන සිරස්තලයේ උඩින් තියෙන ප්‍රවෘත්තිය මොකක්ද කියලා බලමු. අපි උගන්ඩාවේ සැඟවූ බව කියන ඩොලර් තොගය දැන් ගෙන්නන්න කාලය හරි කියලා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහත්මා ජනාධිපතිතුමාට මේ අභියෝගයක් එල්ල කරනවා කියලා කියන්නේ. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල්ගෙන් ජනපති අනුරට අභියෝගයක් එල්ල වෙලා තිබෙනවා. පහුගිය මැතිවරණ සමයේ දිගින් දිගටම මේ චෝදනාව එල්ල වුණා කියලා තමයි එතුමල්ලා කියන්නේ. ඒ අනුව රාජපක්ෂ පාලනය විසින් උගන්ඩාව ඇතුළු රටවල ඩොලර් බිලියන ගණනක මුදල් සොරකම් කර සඟවා ඇතැයි එල්ල කරන ලද චෝදනා ඔප්පු කරන්නේයි මෙතුමා සඳහන් කරන්නේ. පසුගිය ජනාධිපතිවරණ ප්‍රචාරක ව්‍යාපාරයේදී අනුර කුමාර දසානායක මහතා කළ ප්‍රකාශයක් තම එක් සමාජ ගිණුමේ පළ කරමින් ඔහු සඳහන් කළේ වසර ගණනාවක් තිස්සේ ජනාධිපතිවරයා ඇතුළු කණ්ඩායම් විසින් තම පවුල මහජන මුදල් සොරකම් කළ බවට ප්‍රකාශ කරනවා. දැන් ඔහුට එම චෝදනාව ඔප්පු කිරීමට කාලය පැමිණ ඇතැයිද නාමල් රාජපක්ෂ මහත්මා වැඩිදුරට සඳහන් කරනවා. එක්තරා ආර්ථික විශේෂඥයෙක් කියලා තිබුණා එක රටක හංගලා තියෙනවා යයි කියන සල්ලි හොයන්න රටවල් කීයකට යන්න වෙයිද දන්නේ නැහැ. එහෙමනොත් ගන්න තියෙන ආදායමට වඩා වැඩි වියදමක් යයිද දන්නේ නැහැ. ඕවා ගැන පරීක්ෂණ කරන්න ගියාම කියලා. ඊට පස්සේ අපි බලමු තවත් මුදල් ප්‍රශ්නයක් තියෙනවා. දේපළ ප්‍රශ්නයක් තියෙනවා රාජ්‍ය දේපළ. ලංකාදීප පත්‍රයේ ප්‍රධාන සිරස්තල දෙකයි එකක් බලමු. මියගොස් මාස 3යි බංගලාව ආපසු දී නැහැ. සම්බන්ධන්ගේ නිල නිවසට කැබිනට් තීන්දුවක් හරස් වෙලා තිබෙනවා. හිටපු විපක්ෂ නායක සහ දෙමළ ජාතික සංධානයේ හිටපු නායක අභාවප්‍රාප්ත ආර් සම්බන්ධන් මහතාට දී තිබූ කොළඹ 7 මලලසේකර මාවතේ පිහිටි විපක්ෂ නායක නිල නිවස ඔහු මියගොස් මාස 3කට ආසන්න කාලයක් ගත වී ඇතත් තවමත් රජයට බාර දී නැති බව තමයි තොරතුරු වාර්තා වෙලා තිබෙන්නේ. කොළඹ 7 නිවසක් මේ විදිහට තියෙන එක නේද? ඒ ගැන කල්පනා කරන්නට ඕනේ. ඉතින් කොහොමුණත් මෙම නිවස ඔහුට දිගටම පාවිච්චි කිරීම සඳහා අවසරය දී තිබුණේ කැබිනට් අනුමැතියකින්. මෙම නිවස නැවත රජයට ලබා ගැනීමට නම් එම තීන්දුව වෙනස් කරමින් අලුත් කැබිනට් තීන්දුවක් ගත යුතු බව රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු අධිකරණ පළාත් සභා සහ පළාත් පාලන කම්කරුව අමාත්‍යාංශයේ ආරංචි මාර්ග සඳහන් කරනවා කියලා තමයි කියන්නේ. රටේ තොටේ පාරේ යනකොට කොච්චර කඩකාමර වහලා තියෙනවදනේ, නිවාස වහලා තියෙනවද, ලෝකේ වෙනත් රටවල වලට එහෙම වහලා තියන්න ඉඩක් නැහැ. එක්ක පාවිච්චියට ගන්නට ඕනේ, නැත්තම් කරන්න පුළුවන් කෙනෙකුට දෙන්නට ඕනේ. රජයේ දේපළත් එහෙම තමයි. ඊට පස්සේ අපි බලමු මහබැංකු අධිපතිතුමාට මොකද වෙලා තියෙන්නේ කියලා. ඒකත් ලංකාදීප පත්‍රෙමයි තියෙන්නේ. මහබැංකු අධිපතිගේ පෙන්ෂන් කැන්සල් සිද්ධ වෙලා තිබෙනවා. ඉතින් ඒ අනුව ශ්‍රී ලංකා මහබැංකුවේ අධිපතිවරුන්ගේ විශ්‍රාම වැටුප අහෝසි කර තිබෙනවා. ඒ අනුව මින් ඉදිරියට හිටපු අධිපතිවරුන්ට හෝ වර්තමානයේ සහ අනාගතයේ පත්වන කිසිදු අධිපතිවරයෙකුට හෝ විශ්‍රාම වැටුප නොලැබෙන බව ශ්‍රී ලංකා මහබැංකුව නිකුත් කළ අතිවිශේෂ ගැසට් නිවේදනයක සඳහන් වෙනවා. සේවකින්ගේ නිලධාරින්ගේ වැටුප් වැඩි කර ගැනීම ගැන පහුගිය දවස්වල කතා වුණානේ. ඉතින් පොදු මහජනතාවට නොලැබෙන වරප්‍රසාද දේශපාලකීන්ට හෝ නිලධාරීන්ට නොලැබිය යුතුයි කියලා පහුගිය දවස්වල කතා වුණා. ඉතින් කොහොම හරි ඒ තීන්දුව දැන් ඇවිල්ලා තිබෙනවා මේ ආය සම්බන්ධව. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා කාර් වාහන තත්ත්වය මොකද කියලා බලන්න. IMF එකේ නිලධාරීන් ලංකාවට ඇවිල්ලා කියලා තිබුණානේ ඕගොල්ලෝ මේ බංකොලොත් වෙලාද කියලා අපිට හිතා ගන්නවත් බෑ. පාරේ දුවන වාහන අලුත්ම සුකෝභෝගී වාහන දිහා බැලුවට පස්සේ කියලා අපි බලමු දැන් ප්‍රවෘත්තිය මොකද්ද කියලා. දිනවෙන පත්තරේ බැලුවොත් එහෙම හරිම තොරතුරු ගන්න පුළුවන්. අද පත්තර ගණනාවක මේ ගැන තොරතුරු තියෙනවා. කෝටි 500ක බදු අහිමිවීම පිළිබඳව සුපිරි කාර් 200ක් හොර පාරෙන් ගෙන අය අල්ලන්න නියෝග. සුපිරි කෝටි 500ක බදු රජයට නැහැ
රුපියල් කෝටි 500ක බදු රජයට අහිමි කරමින් රේගුවට වංචා කරමින් සුකෝභෝගී මෝටර රථ 200ක් හොර රහසේ මෙරටට ආනයනය කිරීමට සම්බන්ධ සැකකරුවන් වහා අත්අරංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිසමට ඊයේ නියෝග කරලා තිබෙනවා. එලෙස ආනයනය කළ සුකෝභෝගී වාහන 200ක් අතරින් මේ වන විට රජයට බහර දී ඇත්තේ වාහන 20ක් පමණක් බවත් අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිසමේ රහසිගත බුද්ධි විමර්ශන ඒකකයේ ඉදිරිපත් කළ කරුණු සලකා බැලීමෙන් අනතුරුව ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා ඊයේ නියෝග කර ප්‍රවෘත්තිය තමයි ඔය විදිහට වාර්තා කරන්නේ. 200ක් කියලා කියන්නේ එතනම 180ක් ආගිය අතක් නැති කතාවක් තමයි පත්තරේ බැලුවට පස්සේ නම් පේන්නේ. අපිට බැලුවොත් එහෙම අරුණ පත්තරේ ඔය ගැන තව හූඩුවාවක් ගන්නට පුළුවන්. ඒ අනුව මෙන්න ප්‍රවෘත්තිය තියෙනවා හොරෙන් ගෙන සුපිරි වාහන 200න් රජයට බහර දී ඇත්තේ 20යි රුපියල් කෝටි 500කට අධික බදු මුදලක් රජයට අහිමි කරමින් හොර රහසේ ආනයනය කළ සුකෝභෝගී වාහන 200ක් අතරින් මේ වන විට රුපියල් රජයට බහර දී ඇත්තේ වාහන 20ක් පමණක් බව අල්ලස් කොමිසම කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඊයේ දැනුම් දීපු ප්‍රවෘත්තිය ඔය විදිහට අරුණ පත්‍රයේ තියෙනවා. ඉතින් බදු මුදල් බදු ගෙවන්නට ඕනේ, බදු පැහැර හරින්නට එපා. මොකද පොදු මහජනතාවගේ පහසුකම් සලසන්න තියෙන බදු මුදල් කියලානේ කිව්වේ. රුපියල් කෝටි 500ක බදු මුදලක් නිශ්චිත වේලාවට ලැබුණ නැත්නම් ලැබුණා නම් මහජනතාවට කොච්චර සේවයක් තව දෙන්න තිබුණද නේද? ඊට පස්සේ අපි බලමු කෘෂිකර්මයේ සම්බන්ධව අර රුපියල් 10000ක් වැඩි කරනවා කිව්වා. ඊට පස්සේ පෝර සහනාධාරයේ දෙනවා කියලා හුඟක් මැතිවරණ වේදිකාවල කතා වුණා. ජයග්‍රාහී ප්‍රතිපත්ති ප්‍රකාශයත් ඒ ගැන තිබුණා. දැන් තත්ත්වය මොකද්ද කියලා බලමු. ගොවීන්ට පොහොර ගන්න හිටපු කෘෂිකර්ම ඇමති මැතිවරණ කොමිසමට යයි කියලා තමයි ප්‍රවෘත්තිය. පොහොර නොමැතිවීමෙන් ලබන මහකන්නේදී අස්වැන්න අඩුවීමේ අවදානමක් පවතින බැවින් රුපියල් 25000ක පොහොර සහනාධාරයේ ගොවීන්ට නිකුත් කිරීමට අවසරය ලබා දෙන්නේයි හිටපු කෘෂිකර්ම ඇමති මහින්ද අමරවීර මැතිවරණ කොමිසමේ නිලධාරීන් ඊයේ හමුවී ඉල්ලීමක් කරව ප්‍රවෘත්තිය තමයි ඔය විදිහට වාර්තා වෙන්නේ. අපි දැක්කා තවත් පත්‍රවල මේ සම්බන්ධයෙන් තියෙනවා ගොවි පොහොර සහනාධාරයේ ක්‍රියාත්මක වන ආකාරය, පියවර දෙකකින් ඒ ලබා දෙනවා කියලා පත්‍රවල තිබුණා. ඉතින් කෘෂිකර් හිටපු කෘෂිකර්ම ඇමතිවරයෙක් පැත්තකට වෙලා ඉන්න තිබුණනේ. අර රට බංකොලොත් එච්ච වෙලාවෙත් පෝර ටික මහමුහුදේ තියෙනකොට එතුමා කිව්වා ගොවි ජනතාවට අනේ අපි වැඩ කරමු කියලා අහලා ඒ කාරණාව කළා ගොවි ජනතාව. ඉතින් ඒක ප්‍රශංසනීයයි. ගොවි ජනතාව ගැන කල්පනා කරලා ඒ විදිහට තීරණයක් ගැනීම ඉතා වැදගත් වෙනවා දේශපාලන අරමුණු වලින් ඔබට ගිහිල්ලා. කොහොමුණත් වැඩි කළ රුපියල් 10000 ඡන්දින් පස්සේ ලබා දෙනවා කියලා රජයේ තීරණයක් අරගෙන තිබෙනවා. පළමුව රුපියල් 15000ක් ලබා දෙනවා කියලත් පත්තරවල තිබුණා. ඉතින් ප්‍රශ්න විසඳේවි කියලා අපි විශ්වාස කරනවා. ඊට පස්සේ අපි අද පත්තරේ බලමු. දැන් දේශ ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙච්ච අය අර 38 දෙනාගෙන් එක්කෙනෙක් ජයග්‍රහණය කළා, තව 37ක් ඉන්නවා. ඒ අය ගන්න තීන්දුව තීරණ මොනවද කියලා ඉදිරි මහමැතිවරණයට ඔන්න පත්තරවල තියෙනවා. අද පත්තරේ බැලුවොත් හොඳ ප්‍රවෘත්තියක් ගන්න පුළුවන්. රොෂාන්, චන්න සහ මිලාන් දිලිත් එක්වෙති කියලා තමයි ප්‍රවෘත්තිය. පක්ෂයේ සභාපතිත්වය රොෂාන් රණසිංහට ලැබිලා තිබෙනවා. උපසභාපතිත්වයේ චන්නට මේ විදිහට ප්‍රවෘත්තිය පළ කරනවා. ඉතින් ඒ අනුව ඉදිරි මැතිවරණයේදී මේ අය එකට එකතු වෙලා කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා කියලා තමයි කියන්නේ. හිටපු ක්‍රීඩා අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා, ව්‍යවසායක දිලිත් ජයවීර මහතා නායකත්වයේ දරන මව්බිම ජනතා පක්ෂය සමග ඊයේ එක් වූ අතර එහිදී ඔහුට පක්ෂයේ සභාපති තනතුරු පිරිනමීමට දිලිත් ජයවීර මහත්මා තීරණය කරපු ප්‍රවෘත්තිය තමයි ඔය විදිහට පත්තරේ තියෙන්නේ. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂය ගෑස් සිලින්ඩරේ සමග ජනාධිපතිවරණයේදීත් ඉතින් සහයෝගයක් ලැබුණා නොලැබුණා වගේ තත්ත්වයක් තමයි තිබුණේ නේද? දැන් තත්ත්වය මොකද්ද කියලා බලමු. මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයත් ගෑස් සිලින්ඩරේට කියලා තමයි කියන්නේ. එක්සත් ජනතා එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක රුවන් කියයි කියලා තමයි පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. හැබැයි එක්සත් ජාතික පක්ෂය සමග සාකච්ඡා නැවතුණා කියලා සමග ජන බලවේගයේ මහලේකම් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී කබිර් හෂීන් මහත්මයා කියන කතාවත් ඔය විදිහට වාර්තා වෙනවා. ඉදිරි මහමැතිවරණයේ ගෑස් සිලින්ඩරේ ලකුණින් තරග කිරීමට එක්සත් ජාතික පක්ෂයේ එකඟතාවයකට පැමිණි බව එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහත්මයා කියන්නේ. සමග ජන සන්ධානයේ නිරීක්ෂණ වලින් නිර්ණායක වලින් පිටින් ගොස් එක්සත් ජාතික පක්ෂයේ සමග සන්ධානගතව සිටින ඇතැම් කණ්ඩායම් සමග එකඟ විය නොහැකි බවත්, ඒ අනුව එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායම සමග සාකච්ඡා නැවතුණු බවත්
කබීර් හෂින් මහත්මා ඔන්න කියලා තියෙනවා. තව ඉදිරියට යනකොට නාම යෝජනා එහෙම දෙන්න දැන් කාලේ හරිනේ. මොකද්ද තීන්දුව తీරන කියලා අපිට දැනගන්නට පුළුවන් වෙයි. ඊට පස්සේ මව්බිම් පත්තරේ බැලුවොත් එහෙම ඉදිරි මහමැතිවරණය සම්බන්ධයෙන් රනිල් වික්‍රමසිංහ මහත්මාගේ තීන්දුව తీරන මොනවද කියලා අපිට බලන්නට පුළුවන් මව්බිම් පත්තරේ බැලුවොත් එහෙම. මෙන්න 2024 මහමැතිවරණය රනිල්ගේ නායකත්වෙන් එන ඡන්දෙට එක්සත් ජාතික පක්ෂයෙන් පුළුල් සඳහනයක් ඇති කරනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. ඒ අනුව එළඹෙන මහමැතිවරණයේ පුළුල් දේශපාලන සඳහනයක් ගොඩනගා ගන්නට එකඟ වී තිබෙන බවත් රනිල් වික්‍රමසිංහ එහි නායකත්වයට පත් කර ගැනීමටත් පෙරේදා එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේ පැවති එම පක්ෂයේ ප්‍රධාන පෙළේ ක්‍රියාකාරී පිරිසකගේ සහභාගිත්වයෙන් පැවති රැස්වීමකදී තීරණය කරව ප්‍රවෘත්තිය ඔය විදිහට වාර්තා වෙනවා. ඊට පස්සේ අපි බලමු දිවයින පත්‍රයේ. දිවයින පත්‍රයේ බැලුවට පස්සේ නාම යෝජනා කැඳවීම සම්පූර්ණ වියදමට ජනාධිපතිතුමා අත්සන් කළානේ. ඒ අනුව මහමැතිවරණේ පවත්වන්න පුළුවන්. ඉතින් මහචන්දේට නාම යෝජනා බහර ගැනීම හෙට සිට කියලා තමයි වාර්තාව. දිවයින වාර්තාව ස්වාධීන කණ්ඩායම් 37ක් ඇප බඳිනවා. ඔය අතර වාරේ තවත් ඉතින් මේ ලොකු දේවල් ඉදිරියට වෙන්නට පුළුවන්. කොහොම වුණත් වැඩි වාසිය අවාසිය කාටද කියන කාරණා පිළිබඳව බලන විට මේ නාම යෝජනා බහර දීම ආරම්භ වෙනවා. ඉතින් එතනදී ඉදිරියට තොරතුරු වාර්තා කරන විදිහ බලපුවහම පාර්ලිමේන්තු මහමැතිවරණය සඳහා තරග කරන දේශපාලන පක්ෂ සහ කණ්ඩායම් නාම යෝජනා පත්‍ර බහර දීම හෙට සිට ආරම්භ කරනවා. අපිට බලන්න පුළුවන් මහමැතිවරණයේ උණුසුම ඊට පස්සේ කොහොම වෙයිද වේදිකාවේ කියලා. මව්බිම් පත්‍රයේ බැලුවොත් එහෙම යාපනයේ තත්ත්වය මොකද්ද? යාපනයේ ගන්න තීන්දුව తీරන බෙදුණු උතුර එකතු කිරීමට අල්ලි රාජා වැඩට බහී කියලා තමයි මව්බිම් වාර්තාව. විසිරුණු දෙමළ දේශපාලන පක්ෂ පොදු සංධානයකට ගැනීමේ වෑයම ක්‍රියාත්මක වෙනවා කියලා කියන්නේ. එළබෙන මහමැතිවරණයේදී උතුරේ සහ නැගෙනහිර සියලුම පක්ෂ ඒකරාශී කිරීමේ කාර්ය බ්‍රිතාන්‍යයේ දමිළ ඩයස්පෝරාව නියෝජනය කරන ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෙකු වන අල්ලි රාජා සුභාෂ්කරන් මේ වන විට කටයුතු කරමින් සිටින බව තමයි ඔය විදිහට තොරතුරු වාර්තා කරන්නේ. රුපියලට මොකද වුනේ, ඩොලරයට මොකද වුනේ කෙටි කාලයක් ඇතුළත පත්තරවල තොරතුරු තියෙනවා. බලමු මේ ගන්න කෙටි විරාමයෙන් පස්සේ. අපි ආපහුවතාවක් පත්තර සිරස්තල බලමු. රුපියල බොහොම ශක්තිමත් වෙච්ච, උපරිම ශක්තිමත් වෙච්ච කාලයක් තිබුණා. ඊට පස්සේ පාවෙන්න ගත්තා, ඕන දෙයක් වෙන්න කියලා අතහැරලා දැම්මා. දැන් තත්ත්වෙ මොකද්ද? ඩොලරයට සාපේක්ෂව රුපියල කාලෙකට පස්සේ ශක්තිමත් වෙලා තියෙනවා 300යි. අද දිනමින පත්තරේ වාර්තාව, රුපියල නැගි ඩොලරය බහී. මාස 15ක පමණ කාලයකට පසුව ශ්‍රී ලංකා රුපියල සාපේක්ෂව එක්සත් ජනපද ඩොලරයේ වටිනාකම 15 බැස තිබෙන බව ශ්‍රී ලංකා මහ බැංකුව ප්‍රකාශ කරනවා. මහ බැංකුවේ දෛනික විනිමය අනුපාත සටහන අනුව ඊයේ එක්සත් ජනපද ඩොලරයේ ගණුම් මිල රුපියල් 290.30ක් සහ විකුණුම් මිල රුපියල් 299.35ක් ලෙස සටහන් වෙලා තිබෙනවා. ඩොලරයේ විකුණුම් මිල මෙලෙස රුපියල් 300 සීමාවෙන් පහළට පැමිණ ඇත්තේ 2023 ජූලි මාස 8 වෙනි දිනෙන් පසුව පළමු වතාවට වීම විශේෂත්වයක් කියලා තමයි ඔන්න අද පත්තරවල තියෙන්නේ. ඊට පස්සේ දිනමින පත්තරේම තව වார்த்தාවක් අපට බලන්නට පුළුවන්. ගිය මාසයේ පමණක් සංචාරකයෝ 140,000ක් ගෙන්වා ගැනීමේ සැලැස්මක් තිබෙනවායි කියලා ජයග්‍රාහී ප්‍රතිපත්ති ප්‍රකාශයේ තිබුණා අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමාගේ. දැන් ඒ ඉලක්කයට යන ගමනේදී වර්තමාන තත්ත්වය මොකද්ද? ගිය මාසයේ පමණක් සංචාරකයෝ 122,000ක් ඇවිල්ලා තිබෙනවා. ප්‍රමාණාත්මක භාවයේ වගේම ගුණාත්මක භාවයත් ඉතා වැදගත් වෙනවා. ඇවිල්ලා වියදම් කරන්න, අත්මිට දිගහැරලා වියදම් කරන්න ක්‍රම තියෙනට ඕනේ අපේ රටේ. පසුගිය සැප්තැම්බර් මාසයේදී පමණක් විදේශ සංචාරකයන් 122,140ක් සංචාරයේ සඳහා ශ්‍රී ලංකාවට පැමිණ තිබෙනවා. ඒ අනුව මෙම අගය පසුගිය 2023 වසරේ සැප්තැම්බර් මාසයේදී මෙරටට පැමිණි 111,938 සංචාරක සංඛ්‍යාවට සාපේක්ෂව 9.11% වර්ධනයක් බව ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරිය සඳහන් කරනවා. මේ ආයතනයේ ශක්තිමත් කරලා, මග පෙන්වන ශක්තිමත් කරලා හොඳ සංචාර ගමනාන්තයක් බවට ලංකාව පත් කරගන්න අපට බැරි මොකද නේද? ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ මව්බිම් පත්‍රයේ වාර්තාවක් බලන්න. මේ සංචාරකින්ගේ පැමිණීමට තානාපතිවරුන්ගේ ක්‍රියාකාරීත්වය ඉතා වැදගත් වෙනවා. කොමසාරිස්වරුන්ගේ එක දිනක් ඇතුළත ලොකු දෙයක් වෙලා තියෙනවා. මේවා උනේ නෑ ඉතිහාසයේ. ජනාධිපති තානාපතිවරුන් 7ක් දිනයක් තුල හමු වෙයි කියලා තමයි වාර්තාව තියෙන්නේ. එක දිනක් තුල මේ විදිහට හමු වීම ඉතාම වැදගත් වෙනවා. කාලය නාස්ති කරන්න නැතුව
මේ විදිහට කටයුතු කිරීම ණය ප්‍රතිවිහිවගතකරණයට ජාත්‍යන්තර මුල්‍ය අරමුදල සමග ශ්‍රී ලංකාව ක්‍රියාත්මක කර ඇති වැඩසටහනට තරුණ තරුණියන්ට රැකියා ලබා දීම, ඩෙංගු මර්ධනය කිරීම, දූෂණය පිටුදැකීම, ආයෝජන දිරිමත් කිරීම ඇතුළු විවිධ සහයන් ලබා දෙන බවට ඊයේ දින රටවල් 7ක තානාපතිවරුන් මහකොමසාරිස්වරුන් ඇතුළු නියෝජිතයින් ජනාධිපති අනුර දිසානායක මහතා හමු අවස්ථාවේදී පොරොන්දු වෙලා තිබෙනවා. ඒ වගේම තවත් රටක් ඩෙංගු මර්ධනය සඳහා දෙවැන්ත උදව්වක් කරන්නම් කියලා තිබුණා කියුබාව රාජ්‍යයේ. ඉතින් එක දිනක් ඇතුළත කොච්චර වැඩක් කරගෙන තියෙනවද නේද? ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ දිනමින පත්‍රයේ තව වාර්තාවක් බලන්න. රුපියල් බිලියන ගානක තවත් ප්‍රවෘත්තියක් තමයි මේ වාර්තාව වෙන්නේ. ඩොලර් බිලියන 2.9ක සිව්වන වාරිකය ලබා දීමට IMF රජය සාකච්ඡා ආරම්භ කරලා තිබෙනවා. ඕවා නම් ලැබෙන්නේ නැති වෙයි, ඕවා ගන්න එක ලේසි නෑ කියලා පහුගිය දවස්වල එක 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 කතා කිව්වනේ. ඉතින් කොහොම වුණත් දැන් ඔන්න අවස්ථාව උදා වෙලා තිබෙනවා. ඩොලර් බිලියන 2.9ක සිව්වන වාරිකයේ තමයි බලාපොරොත්තු වෙන්නේ සාකච්ඡා ආරම්භ වෙනවා කියලා වර්තමාන රජයේ සමග. ඉතින් සාකච්ඡා සාර්ථකයි කියලා ප්‍රවෘත්තියත් පත්‍රවල තියෙනවා දකින්න තමයි අපි කවුරුත් කැමති වෙන්නේ. ඊට පස්සේ මව්බිම් පත්‍රයේ දැන් වැල්පාලමේ තත්ත්වය මොකද? දරුවා එතර වුණාද, එතර කරන්න හිටපු අය එතර වුණාද නැද්ද කියලා කතා වුණානේ. වැල්පාලමෙන් දරුවා එතර කරන්න මාලිමාවට උදව් කරන්න කියලා කබීර් හෂිම් මහත්මයා සඳහන් කරනවා. ඉතින් හිටපු විපක්ෂ නායකතුමත් කිව්වනේ මේ වෙලාවේ එදිරිවාදිකම් පවත්වා ගැනීම නෙමෙයි වැදගත් වෙන්නේ, හොඳ දේවල් වලට සහයෝගය ලබා දීම කියලා. ඉතින් ඒ අනුව දැන් කියන්නේ වැල්පාලමෙන් දරුවා එතර කිරීමට සමගි ජනසන්ධානයේ ජනාධිපතිවරයාට උපරිම සහය ලබා දෙන බව එම සන්ධානයේ මහලේකම් කබීර් හෂිම් මහත්මයා බොරැල්ල සමගි ජනසන්ධාන ප්‍රධාන කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී සඳහන් කරනවා. ඉතින් ඒ අනුව ඔන්න හොඳ ප්‍රවණතාවයක්. පක්ෂ විපක්ෂ අය හොඳ දේවල් වලට එකඟ වෙනවට පොදු මහජනතාව කවුරුත් කැමති නේද? පොදු මහජනතාවත් තීන්දුවක් දුන්නා, තමුන්ගේ අවස්ථාව හදලා දුන්නා මැතිවරණී ඉතා සාමකාමීව සහභාගී වෙලා. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා තවත් ප්‍රවෘත්තියක් බලන්න අරුණපත්තරේ වාර්තාව CID විමර්ශන ශිෂ්‍යත්ව විභාගයේ සම්බන්ධයෙන්. CID විමර්ශන අවසන් වනතුරු ශිෂ්‍යත්වයට අත තියන්න එපා, මානව හිමිකම් කොමිසම ඉල්ලීමක් කරන්නේ. ඉතින් ඒ අනුව දැන් පවතින තත්ත්වය ඉතා නරක අතර පත් වෙලා තිබෙනවා. දෙමව්පියෝ ගොඩක් මැදිහත් වෙච්ච නිසා ශිෂ්‍යත්ව ප්‍රශ්න තුනක් පිටවීමේ සිද්ධියට අදාළ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශන අවසන් නොමැති බවත්, එයින් ඒ සම්බන්ධයෙන් කිසිදු තීරණයක් නොගන්නා ලෙස ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිෂන් සභාව අධ්‍යාපන අමාත්‍යාංශයට ඊයේ නිර්දේශ කර ප්‍රවෘත්තිය තමයි ඔය විදිහට වාර්තා කරන්නේ. මව්බිම් පත්තරේම තවත් වාර්තාවක් තියෙනවා, අපි ඒකත් බලමු. ඡායාරූප වාර්තාවක්. ඡායාරූපෙන් රෝස පාටින් මේ වර්ණවත් වෙලා තිබෙන්නේ මොකද්ද? ඔක්තෝබර් මාසයේට දෙන පියවරු පිළිකා දැනුම්වත් කිරීමේ මාසය සඳහා නොසැලෙන සහයෝගයේ සංකේතවත් කරමින් කොළඹ නගර සභාව රෝස පැහැෙන් ආලෝකවත් කිරීම ඊයේ සිදු වුණා. ශ්‍රී ලංකාවේ කාන්තාවන් 4000ක් පමණ වාර්ෂිකව පියවරු පිළිකාවලට ගොදුරු වන අතර ඒ පිළිබඳව දැනුවත් කිරීමට කොළඹ නගර සභාව ආලෝකවත් වන්නේ පස්වන වතාවටයි කියලා තියෙනවා. ඉතින් නගර සභාව ගොඩනැගිලි ආලෝකවත් කරනවා වගේම වැඩේට ප්‍රායෝගිකව හැමෝම ඉදිරිපත් වෙලා මේ රෝග තත්ත්වයෙන් කාන්තාව මුදවා ගැනීමට ක්‍රියාකාරී වැඩපිළිවෙලක් තවදුරටත් ආරම්භ කිරීමත් ඉතා වැදගත් වෙනවා ආලෝකවත් කරනවා වගේම. ඊට පස්සේ අපට පුළුවන් වෙනවා දිනමින පත්‍රයේ බලන්න මේ කොහොමද උසස් පෙළ විභාගෙ ලියපු දරුවෝ සරසවි වරම් ලබා ගන්න කියලා. ආයුධුම්පත් 90,000න් 45,000කට සරසවි වරම් ලැබෙනවා. දැනටමත් 95%ක් තෝරාගෙන මෙවර විශ්වවිද්‍යාලවලට තෝරා ගැනීම සඳහා ආයුධුම්පත් 90,000ක් පමණ ලැබී ඇති බවත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග මහත්මයා දිනන පත්‍රයේ කියනවා. සිසුන් 45,000ක් විශ්වවිද්‍යාලවලට මෙවර තෝරා ගැනීමට සිදු කරන බවත් ඒ මහතා සඳහන් කරනවා. ඉතුරු 45,000ටත් සාධාරණ ඉෂ්ට කිරීම ඉතා වැදගත් වෙනවා. අපි බලමු විදේශ පුවත් කිහිපයකට අවධානය යොමු කරලා තත්ත්වේච්චරම හොඳ නැති මට්ටමක් දිවයින පත්තරේ වාර්තාවෙන් පේන්නේ. හිස්බුල්ලා නායකයාගේ ඝාතනයට පළිගන්න ඊස්රායලයට බැලස්ටික් මිසයිල් ප්‍රහාරයක් එල්ල වෙලා තිබෙනවා. නමුත් මොකද්ද වුණේ ප්‍රහාරයට? ඊස්රායලයට එල්ල වූ මිසයිල් ගුවනේදීම වනසයි කියලා තමයි ප්‍රවෘත්තිය. බ්‍රිතාන්‍ය සහ ඇමරිකාව ඊස්රායලයට සහය ලබා දෙනවා, ඉරානයට විඳවන්න වෙයි කියලා ඊස්රායල් අග්‍රාමාත්‍යතුමා සඳහන් කරනවා. ඉතින් ඒ අනුව අපිට මේක වැදගත් වෙන ආකාරය පිළිබඳවත් පත්‍රයේ තව ප්‍රවෘත්තියක් තිබෙනවා. ආරක්ෂිත ස්ථානයක ඉන්න කියලා තමයි දැනුම් දීම කරලා තිබෙන්නේ ශ්‍රී ලාංකිකයින්ට. ඊස්රායලයේ සිටින ශ්‍රී ලාංකිකයින්ට තානාපති කාර්යාලයේ දන්වයි. ඉරානයේ ඊස්රායලයේ ඉලක්ක කර ගැනීමෙන් ප්‍රහාර එල්ල කිරීමත් සමග ඊස්රායලයේ සිටින සියලුම ශ්‍රී
ලාංකිකයින්ට ආරක්ෂිත ස්ථානයක රැඳී සිටින ලෙස ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ නිවේදනයක නිකුත් කරමින් සඳහන් කරලා තිබෙනවා. පත්‍රය අතර ගත්තොත් දිවයින පත්‍රයේ හදිසි අවස්ථාවකදී කතා කරලා තමුන්ගේ ඥාතීන් පිළිබඳව අහන්න දුරකථන අංක ගණනාවක් තිබෙනවා. පත්‍රය අතර අරගෙන ඔබට ඒ තොරතුරු ලබා ගන්නට පුළුවන්කම තිබෙනවා. ඊට පස්සේ අද පත්‍රයේ වාර්තාව දැවැන්තම කාන්තා ක්‍රිකට් ලූකේ තරගයේ තමයි ලෝක කුසලාණය 2020 කාන්තා ලෝක කුසලාණය අද ඇරඹේ කියලා ක්‍රීඩා පිටුව වර්ණවත් කරමින් හැඩ කරමින් වාර්තාව තියෙනවා. අද පත්‍රයේ කාන්තා ක්‍රිකට් ක්‍රීඩාවේ ප්‍රධානතම තරගාවලියක් ලෙස හැඳින්වෙන 2020 කාන්තා ලෝක කුසලාණ ක්‍රිකට් තරගාවලිය අද එක්සත් අරාබි එමිරාජයේදී ආරම්භ වෙනවා. ශ්‍රී ලංකාව ඇතුළු කණ්ඩායම් 10ක් සහභාගී වෙන මෙම තරගාවලියට එක්සත් අරාබි එමිරාජයේ ඩුබායි සහ සාජා නගර කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙන්නේ සමස්ත තරග 23ක් සමග. විශේෂයෙන්ම මෙම තරගාවලිය මූලික වශයෙන් බංග්ලාදේශයේදී පැවැත්වීමට මුලින් සැලසුම් කරලා තිබුණත් බංග්ලාදේශයේ පවතින දේශපාලන අස්ථාවරත්වය නිසා මේ තත්ත්වය වෙනස් වෙලා තිබෙනවා. බලමුද කාටුන් කොහොමද කියලා. අද හුඟක් වැදගත් කාටුන් ගණනාවක් තියෙනවා මම දැක්කා. මව්බිම් පත්තරේ බලමු මරිසිපාල එම්.ඩී. වීරරත්නගේ කාටුන් එකේ මොකද්ද කියන්නේ. හැබැයි 28 ගාස්තුව 27 කළාම මගියට ලොකු සහනයක් නෑනේ. සහනේ තියෙන්නේ කොන්දොස්තරටනේ. 25 වෙනකම්ම සහනේ තියෙනවා. රුපියල් 5000ක් ආපහු ලැබෙයි. පණම් මටින් මට අඩු කර දුන්න කියලා නේද ගීතේකුත් තියෙනවානේ. දැන් රුපියලකින් මට අඩු කර දුන්න ඔබට බොහොම ස්තුතියි කියලා කොන්දොස්තර මහතුරු හුඟක් කියනවා. ඊට පස්සේ දිනමින පත්‍රයේ කාටුන් එක බලමු. අද කොහොමද කාටුන්? මෙන්න අංජනගේ කාටුන්. දැන් ඇමති මණ්ඩලයේ දුවන්නේ 3 දෙනෙකුගෙන්. අපේ කාලෙත් ඇමතිවරු රොත්තක් හිටියට තීන්දු තීරණ ගත්තේ 3-4 දෙනෙක් තමයි බං. අපේ කාලෙත් දිව්වේ 3-4 දෙනෙක්ෙන් තමයි කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මෙන්න බලන්නකෝ අද ලංකාදීප පත්‍රයේ කාටුන් එක. පංකජ රුවින්දගේ සරදම්. නාමල් ඉල්ලන්නේ කුරු නෑගලෙන්ලු. ඒකනේ කිව්වේ තාත්තගේ අඩිපාරේ යන පුතෙක් කියලා. හරි, තාත්තගේ අඩිපාරේ ගිහිල්ලා මොකද වෙන්නේ කියලා බලමු. ඉදිරියට මැතිවරණේදී. ඊට පස්සේ අරුණ පත්‍රයේ හසන්ත විජේනායකගේ හුරේරා. බැඳුම් කර වංචාව ගැන නැවත විමර්ශන පටන් අරගෙනලු. මෛත්‍රීට වගේ අනුරටත් අත්සන් 20000ක් ගන්න වෙයිද කියලා තමයි කියන්නේ. ඊට පස්සේ දිවයින පත්‍රයේ ජයන්ත වික්‍රමසිංහගේ ෆේස්බුක්. අද මොකද්ද කියන්නේ? අවුරුදු දෙකෙන් රට ගොඩදාපු රනිල්ට ජනතාව සැලකුවේ නෑ කියලා වජිර කියනවා බං. දෙපැත්ත කණාය ලංකර ගන්න කියලා අපි කිව්වය. ඒක හින්දානේ ඔහොම වුණේ කියලා තමයි කාටුන් එකේ කියන්නේ. හොඳයි, ඉතින් හැමදේකම දෙපැත්තක් තියෙනවා. අපි පත්තරේ පැත්ත ගමු. හෙටත් උදේ හමු වෙමු. උදා වුණ දවස ඔබට සෝදායක වේවා. ආයුබෝවන්.